ඔන්න බ්‍රෝ අපේ මේ සෙට් එක මේ ඔක්කොම ඉන්නේ යාළුවෝ අපි ඔක්කොම අපිට මේ කෝෆි ෂොප් නෑ ගහවල කියනවා යුරෝප් වල ස්ටෑන්ඩ් තියෙනවා මේ වාහනත් ඇවිල්ලා තියෙන්නේ මේ විදිහට චේන් දාලා මෙතෙන් ඉතහිරි වැටුණා ජය වේවා ලෝකේ පළවෙනි ආපේ හිමේ පළවෙනි ආපේ නිකන් නෙවෙයි අතල හැමෝටම ගන්න බෑ ගන්නෙත් නෑ මීටර් 1280ක් උඩින් පුත්තන ප්‍රථම ආපේ අද -2යි වෙලා Okay bro. දැන් අද සුවිශේෂ දවසක්. ඒක ඔයා කියන්න ඕන. හරිද? එතකොට දැන් අපි ඉන්නේ කොහෙද? මොකද්ද වෙන්නේ? මම දෙන්න ඔබට ආතල් එක. මේ අවුරුද්දක් විතර කාලයක් අපි මේ යුරෝපාසිරියේ නාලිකාවත් එක්ක වීඩියෝ ගොඩක් කරානේ. ඒක අපිට කරන්න බැරි වෙච්ච දේ තමයි මේ ස්නෝ වෙට්ලා තියෙන තැනකට ඇවිල්ලා ඒ දවසකට ඇවිල්ලා ඒ පරිසරයකට ඇවිල්ලා වැඩක් කරන්න. එන්න ඊයේ අපි ආවා ඒ වෙනුවෙන්ම. දැන් ඇවිත් ඉන්නේ කොහෙද? දැන් අපි ඇවිල්ලා ඉන්නේ TRIKALA KORINTHIAS කියන සිටි එකේ. සිටි එකද ගම? මේ සිටි එක උනාට මේකේ තියෙන කොටස් තුනක්. අපි දැන් ඉන්නේ කාතු TRIKALA. තවත් උඩට යන්න ඕනේ. හැබැයි උඩට යන්න බෑ වාහන වල. මේ පේනවනේ. වාහන මෙතනට විතරයි යන්න පුළුවන්. ඔව්. මේකට ගාමි වාහනේ නවත්තලා බෑලා ඉන්නවා. මෙතන ඉඳන් කෙරෙන කොටස දැන් තමයි තීරණය කරන්නේ කොහොමද අපි යන්නේ මොකද කරන්නේ ඉන්නවද? ඔව් දැන් අපි ඇවිල්ලා මෙතන දැන් වාහනේ නතර කරලා පැයයි. දැන් මේක ෆුල් පිරিলা තියෙන්නේ. ඒකට දැන් අපි එනකොට මොකුත් නැහැ. මොකුත් නැහැ මේ පාරවල් මේ ක්ලියර්. ෆුල් ක්ලියර්. දෙන කියලා බලනකොට මේ හැම තැනම තන්නේ කරම සුදු වෙලා පිස්සු හැදෙනවා. දැන් අපි ඇත්තටම අපිට ඕන ස්නෝ නමුත් අපිට දැන් වෙනතර තෙරි ටිකක් බයකුත් තියෙනවා. වැඩිද මන්දා. ඔව්. එතකොට දැන් බ්‍රෝ දැන් අපි ඇවිත් ඉන්නේ අතන් සිටි එකේ ඉඳන් කිලෝමීටර් 150ක් ඈත. ඔව්. මුහුද මට්ටමේ ඉඳන් කීයද? අපි පැය දෙකක් ගමනක් ආවා. පැය දෙකක් ගමනවා. මුහුද මට්ටමේ ඉඳන් මීටර 1152ක්. මේ හරි උසයි. උසයි. ඕකේ. ඔන්න බ්‍රෝ අපේ මේ සෙට් එක මේ ඔක්කොම ඉන්නේ යාළුවෝ අපි ඔක්කොම යුරෝපයේ අසිරිය YouTube නාලිකාවේ ඒ ෆැමිලි එක අපි ෆැමිලි එකක් විදිහට වැඩ කරන්නේ වීඩියෝ කරන්නේ අපේ බ්‍රෝ අපේ ඉන්නවා වීඩියෝ කරනවා අපි එයාව අපිට පේන්නේ නැහැ අනිත් අයට පේන්නේ නැහැ
දැන් අපි ඉන්නේ දිනසයි කොහොමද අපි ඉන්නේ දැන් මේ ඒරියා එක මොකද කියන්නේ? ත්‍රිකලා කොරින්තියාස් මේ හරිය. කාතෝ. ඒ කියන්නේ කාතෝ කියන්නේ පල්ලෙයා. ඔව්. අජය ඉන්නවා. අපි අජය ඉන්නවා. ටෙක්නීෂියන් මල්ලි එන්න මේට. අපේ මති අය ඉන්නවා. මේ අපේ ෆැමිලි එකේ ඉන්නේ අපේ වයිෆ්ලා ටික යාළුවෝ ටික රාජ්වුඩ් කැන්ඩි මේ පොඩි අපේ කෙල්ල ඉන්නවා. මේ ඔක්කොම අය මේ ගම මාර කාම් ගමක්. බොහොම ගමක් වුණාට මේ ගමේ මේ මිනිස්සුන්ට හොඳ යාන වාහන තියෙනවා. එතකොට ගමක් වුණාට හරි සුඛෝපභෝගී. ඒ කියන්නේ මිනිස්සුන්ගේ අවශ්‍යතාවා තියෙනවා. එතකොට මේ ආණ්ඩුවෙන් තියෙනවා මේ පාරවල් මේ හිම වැටෙනකොට හැම අවුරුද්දෙම වැටෙනවා. ඇවිල්ලා ඒවා ක්ලීන් කරලා මිනිස්සුන්ට පාසුකම් දෙනවා. අපි දැක්කම අර බුල්ඩෝසර් ගිහලා මේ පාර ඔක්කොම ක්ලීන් කරනවා. ක්ලීන් කරනවා. මාර ලස්සනයි ඒක. මොකද දන්නවද? වැඩි ජනගහනයක් නෑ පැලැත්තක් නේ. වැඩි ජනගහනයක් නෑ ඒ උනාට පාසුකම් ටික උපරිම තියෙනවා. පාසුකම් ටික තියෙනවා. උපරිම තියෙනවා. අනිත් එක තමයි මේ ගෙවල් ගොඩක් ඒවා මේ හිටියත් සෙනග ගොඩක් ඒවා තියෙනවා රෙන්ට් කරන්න. ඇතන්ස් ඉඳලා ඇවිල්ලා මේ නැවතිලා වීකෙන්ඩ් එකක් ගත කරලා යන්න පුළුවන්. එහා පැත්තේ තියෙන රෙස්ටොරන්ට්ස් බාර් එකක් තියෙනවා, කොෆි ෂොප් එකක් තියෙනවා. ඒ වගේම මේ ගුවන් මාන ශිල්පේ බැලුවත් ගොඩක් ඒවා මේ ලී භාවිතා කරලා සහ ගල් නේ. ගල් සහ ලියෝ. ලී වලින් තමයි වැඩිපුර මේ නිර්මාණ කරලා තියෙන්නේ. වින්ටර් සීසන් එකට එන අයට මේ හරි ට්‍රෙන්ඩ් කරන්න තැන් හැමතැනම තියෙනවා. ඔයාට ඕන නම් මට ඕන නම් අපි දෙන්නෙකුට ඇවිල්ලා රූම් එකක් වගේ ගත්තොත් යුරෝ 100ක් විතර එනවා ඒක රයිට් එක. හැබැයි ගියක්ම ගන්න පුළුවන්. අපි දැන් ගත්තා වගේ තට්ටු තුනේ ගියක් තියෙනවා. ගියක්ම ගන්න පුළුවන් ගොඩක් ෆැමිලිස් දෙකක් තුනක් එකට එකතු වෙලා ඉන්න. එහෙම ගත්තොත් ලාභයි. දැන් අපි ගත්ත එකට නම් දවසකට යුරෝ 450ක් වෙනවා. දවස් දෙකක් තුනක් අපි අරගෙන තියෙන්නේ දැනට. ඉතින් ඒ හින්දා වැඩි ගාණකුත් නැහැ. එහෙම බලපුවොත්. හැම පාසුකම් එක්කනේ තියෙන්නේ. දැන් ඔය අවුරුද්දකට සැර මේ වගේ අපේ ගමෙත් හිම වැටෙනවා අඩි සාමාන්‍ය අඩි 3ක් විතර උඩට හිම වැටලා ලංකාවේ මාර අමාරුද අපිට මේ මට තේරෙනවා ගම්පත් ඒ වගේම හිම වැටෙනවා ගම්පා වැටෙන හිම මාරේ විදියට හරි මේ දැන් අපි යන් අර කන්ද උඩට යා කන්ද උඩට කියන්නේ අපි පොඩ්ඩක් කැලේ පැත්තට යන්නේ අපි නේ මොකද ගිහලා තවත් පොඩි අතලයක් ගිහලා ඒ ටිකත් වීඩියෝ කරලා ඊට පස්සේ බලමු මොන හරි කණ්ඩ රාජ්වුඩ් මේ සීතලට නම් මොන හරි සරට තිබ්බොත් තමයි හොඳ නේ ඈ වාහනත් ඇවිල්ලා තියෙන්නේ මේ විදිහට චේන් දාලා මෙතෙන් චේන් දාලා නැත්නම් යන්න බෑ ලිස්සනවා එහෙම නැත්නම් ඒක රිස්ක් එකක් වෙනවා එහෙම චේන් එක දාලා තමයි මෙච්චර කඳ උඩට එන්න ඕනේ දැන් මේ ලංකාවේම ගම් වුණාට දැන් අපේ ගමේ එහෙම නෑ කොෆි ෂොප් තියෙනවා බාර් තියෙනවා හිම වැටෙනවා අපි පට්ට වන්දක ඉන්නේ මෙච්චර සීතලේ වුණත් මේවා කස්ටමර්ස්ලා කීප දෙනෙක් ඉන්නවා හැම වෙලේම මේකට එනවා හැබැයි මේ ගම කිව්වම මේ සාමාන්‍ය මාර ඉසිකියක් මේ වාහන ඔක්කොම ඇවිල්ලා තියෙනවනේ මේ කොහෙන් හරි ආපු වාහන නෙමෙයි හැමතැනම තියෙන්නේ අපේ වාහන නම් තියෙන්නේ පල්ලෙහානේ මේ ඒ වගේම මේ ගම හරි ලස්සනයි සාමාන්‍ය ගෙවල් තියෙන්නේ අර අපි අතන්සල ගත්තොත් එහෙම අර දුම් කවුලුවෙන් දුම් යන සීන් එක මට හරි ආසයි. අර ෆයර්ප්ලේස් එකෙන් මාර කාම් ගම මිනිස්සු සද්දයක් බද්දක් නැහැ එළියට ඉන්නේ අපි පිට රටින් ඉඳන් ආවයි කියලා අපිට කාර්දරේකුත් නැහැ අපි කෑ ගහනවා කියවනවා අපි සද්ද විතරයි මේ ගමේ තියෙන්නේ වෙන කාගේවත් සද්දයක් නැහැ. අතචිතල යා වා දැන් උඹලා මෙතන පොඩි වැඩක් නේ මට පේනවා පොඩි සීනියට සීතල යන්න වැඩක් වෙනවා පොඩි ෂොට් එකක් දානවා අපි බීමක් බොනවා හරි දැන් මම හිතුවා උඹලට බයික් එකක් හදලා දෙන්න ඒක හොඳයි හැබැයි මේ බයික් එක වෙනස් දැයි දන්නවද
මං හිතන්නේ මෙහෙම බයිට් එකක් කවුරුත් හදලා ඇති කියලා හිමේ. මේ ස්නෝ වල. මොකද බයිට් එක කියන්නේ කොයිස? ආප්පයක් වෙලා දෙනවා උඹලට මම බයිට් එකට. හපලා ගන්න. අපලා ගන්න. පොත්පත්වලවත් කියවලා නැහැ. එහෙම සමහර ලෝකේ පරිණතතර වෙන්න පුළුවන්. වෙන්න පුළුවන්. මට දෙන්න ලයිටර් එකක්. අපි වැරදි නැත්තම්. ලයිටර් එකක් දෙන්න. රයිට්. අපි වැරදි නැත්තම් අප පිටි කොහෙන්ද අරන් ආවේ? මං ඒවා ඔළුවේ තියාගෙන ආවේ ගමන එනකොට මෙහෙම දෙයක් සෙට් වුණොත් තැනක් හරියට සෙට් වුණොත් මේක කරනවා කියලා. හරිනේ? ඔව්. අපි මමත් දන්නේ මේක වැඩේ සෙට් වෙයිද කියලා පොඩි try එකක් දාලා බලන්න. ඔව් මාසෙකට වගේ අපි ලෑස්තිලා හිටියේ. දැන් මේ අඩි 3ක් 2 එකමාරක් දෙකක් විතර හිම බෑලා තියෙන්නේ ඈ. නෑ මේක සෙට් වෙනවා. බය වෙන්න එපා. සෙට් වෙනවද? ඔව්. පත් වුණොත් හොඳයි. පට්ට සීතලයි. දැන් මේ සීතල පොඩි ෂොට්ටක් දාන්න ඕන. මෙන්න ග්ලාස් එක පුතේ. අන්න තියෙන බෝතල්. මේ හරිය කඩයක් තොටක් මේකක් නෑ. ඔව්. ඒ නිසා මේ අපි කන්ද උඩරම යනවද? කන්දුරට යන්න ඕනේ. කන්දුරට යන්න ඕනේ. අපි මගේ අද්දේ දැන් ගල් වෙන සයිස් එකක් තියෙන්නේ. පොට්ටක් දාම ෆිට් ලයින් අපි ගන්න අජන්තක බර්ත්ඩේ එක කන්ද උඩ. ආපේ හරියයිද? ඒක ප්‍රශ්නයක්. ඈ බලමු. මේ සීතලේ. ඔව්. මේගොල්ලන් අපි මේක පට්ට ආතල්ලා. මේගොල්ලන් දිනමකාම් වානු. මේ අජය. ඔව්. පට්ට ආතල් මේක. මේගොල්ලන් දිනමක වානුයි වෙලාවයි හරියටම දන්නවා. ඒක ඔක්කොම දොරවල් වහලා තියෙනවා. අර බලන්න අරගොල්ලන් ගේ ඇතුළේ ඉන්නේ ඈ. හැබැයි මේක නිකන් මාර මේ ආතල් බඩු දැම්මා. ජය වේවා. ලෝකේ පළවෙනි ආප්පේ හිමේ පළවෙනි ආප්පේ නිකන් නෙවෙයි වගේ ආතල් හැමෝටම ගන්න බෑ ගන්නෙත් නෑ මීටර් 1280ක් උඩින් පුත්තන ප්‍රථම ආප්පේ. මේ අපිට රත් වෙන්න මොකුත් නැද්ද දන්නේ නැහැ මේ තියෙනවා වඩ ග්ලාස් එකක් තියෙනවා මේකක් තියෙනවා. ඉතින් ඔබතුමාට සාමාන්‍ය මේ සීත රටවල වල මේ බොන ප්‍රසිද්ධ බීමන්නේ මේ වොඩ්කා එක. වොඩ්කා එක රෂියන්ස් ලා දැන් වොඩ්කා එක බොනවා. වොඩ්කා එක ස්පෙෂල් එකක් ඈ. අද රාටත් අපි පට්ට ආතල්ලා ගන්නවා. වොඩ්කා එක ස්පෙෂල් එකක්. ස්පෙෂල් එකක්. අයිස් නෑ නේද ඔක? අයිස් නෑ නේද? මොකේද? අයිස් නෑනේ. තියෙන්නේ පුතේ මේ තියෙන්නේ මගේ අම්මා. මේ තියෙන්නේ දාගන්න අම්මා. මේ ආප්පේ නම් හරි වගේ බලමුනේ. රයිට්? ඕකේ. මට හිතෙනවා මොකටද හරි කියලා. පළවෙනි ආප්පේ. ඉමේ මිනිස්සු පළවෙනි ආප්පේ. පළවෙනි ආප්පේ ලෝකේ හිමේ. मेरे दिल में दान බලන්න ලකී උඩට තියෙනවනේ ඕන බයි බෑ දදාල කපන්න වේද ෂුවර්ද අර දෙමු කාර් දිගටම තියෙනව මොනවද නෑ රාජ් ඔයාට මොනවද හිතෙන්නේ අර කට්ටක් කාලා කඩයක් හොයන්න දැන් ආවා මේ මොකද මේ ඒක පොරි එකක් නේ කියන්නේ ගම්මානයක් නේ ඒ හොටෙල්ස් තියෙන ඕන තරම් රෙසිඩන්ස් තියෙනවා මේ උනාට මේ හදිසියට කඩයක් හොයාගන්න ගියාම සමහර අපි දන්නේ නැහැ නේ ඉන්න සෑහෙන ඈතක් ඇවිල්ලා දැන් කිලෝමීටර් 2ක් 3ක් ඇවිල්ලා යාන්තම් කඩයක් හොයාගෙන ආවා අපිට අවශ්‍ය බඩු ටික ගන්න මට කට්ට හැබැයි ඒකේ මාර මේ ආතල්ලයක් තියෙනවා හිරි වැටුණා ඇස් දෙක දැකලා එවන්නද ආදරේ සුසුමක තියලා වේදනා හිතේ තියා රැ පුරා අඩා සාගරේ වැටුණා
දැකලා එවන්නද ආදරේ සුසුමක තියලා එවන්නද ආදරේ සුසුමක තියලා හිත හිරි වැටුණා